සුබ දවසක් කොහොමද ඔයාලට? අද මම අරගෙන ආවේ Dumbcane Indoorplant එකක් විදියට කොහොමද මේන්ටේන් කරන්න කියලා මගේ අත්දැකීම් අරගෙන. මේ මගේ Dumbcane plant එක පෝච්චියේ වැවෙන්න පුළුවන් උපරිම තත්ත්වයට වැවිලා තියෙන්නේ. දැන් මෙයාගේ රීපොට් කරන කාලය හරි බලන්නකෝ. පෝච්චියෙන් ගත්තම මුල් පිරීලා. Dumbcane කියන්නේ අවුරුද්දකට අඩි 2ක් වගේ ඉක්මනට වැවෙන ශාකයක්. අපි නිසි කාලෙට පස් මාරු කරලා මේ වගේ රීපොට් කරාම මෙයාලා ගොඩක් කාලයක් ලස්සනට ඉන්නවා. මම මේ පසේ සාරවත් බව වැඩි වෙන්න පර්ටයිල් එක නිල් කැට ටිකක් එකතු කරලා තමයි හදන්නේ. මොකද මේ ටිකක් පරණ පස්. Dumbcane කියන්නේ low maintain plant එකක්. මේ වගේ කාලයකට සැරයක් පස් මාරු කරලා පස්සේ තෙතමනය අඩු වෙලා වේලීගෙන එනකොට වතුර දැම්මනම් ඇති. අපි දැන් පෝච්චියක් අරන් ඒක අඩියට පස් ටිකක් දාලා පරණ පෝච්චිය ගලවලා අරන් මැදින් තියලා වටේට මේ වගේ පස් පුරව ගමු. මෙහෙම කරාම ඊටාම පහසුවෙන් මල් ගහ පෝච්චියේ මැදින් හිටින්න ලස්සනට හිටව ගන්න පුළුවන්. සහය නම් බොහොමයි. නැතුවත් බෑ. එයා තමයි මගේ වැඩවල ෆස්ට් කමෙන්ට් එක දෙන එක්කෙනා. පැලේ මැදින් තියලා නිකන් අතින් පස් ටික මික්ස් කරා විතරයි. අලුතෙන් පස් දාන්න ඕන උනේත් නැහැ. ඔයාලත් රීපොට් කරද්දී මෙහෙම කරලා බලන්න. ගොඩක් පහසුයි. Dumbcane වල කොළ ප්ලාස්ටික් වගේ ගොඩක් ලස්සනයි. මේකේ ලස්සන විතරක් නිසාම නෙමෙයි මේක ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් විදිහට පාවිච්චි කරන්නේ. මෙයාලා ගෘහස්ත වාතයේ තියෙන අහිතකර සංඝටක උරා ගන්නවා. කාබන් ඩයොක්සයිඩ් ඉතාම හොඳින් අවශෝෂණය කරගෙන අපේ නිවස ඇතුලේ වාතයේ ගුණාත්මක භාවය වැඩි කරනවා. Dumbcane කියන්නේ ඉතාම ලස්සන අඩු මහන්සියකින් පවත්වාගෙන යන්න පුළුවන් පැලයක් වුණත් චූටි බබාලා සුරතල් සතුන් එහෙම ඉන්නවා නම් අපි චුට්ටක් සැලකිලිමත් වෙන්න ඕන. මේ කොළ කඩලා ගත්තම ඇතුලේ යුෂවල තියෙන කැල්සියම් ඔක්සලේට් ඒ වගේම ප්‍රෝටියොලිටික් එන්සයිම් වර්ග නිසා මේ කොළ කැලක් කඩලා කටේ දාගත්තොත් කටදිව උගුර ආශ්‍රිතව යම්සම් ආසාදන ඇති වෙන්න පුළුවන්. හැබැයි తాවකාලිකයි. ඇස්වල මේ යුෂ ගෑවුණත් ආසාත්මිකතා ඇති වෙන්න පුළුවන්. මේ හේතුව නිසා සමාජයේ මිත්‍යා මතයක් තියෙනවා මේ පැල ගෙවත් ගෙදරවත් තියෙන්න නුසුදුසු ආන්තරදායක පැලයක් විදිහට. මේ අතුවල එන කිරිවලින් එන මේ ආසාදිත තත්වයන් తాවකාලිකයි. ඒ චූටි බබාලා සුරතල් සත්තු ඉන්නවනම් ඔයාගේ නිවසට මේ පැලේ කොච්චර ගැලපෙනවද කියලා සැලකිලිමත් වෙන්න. Dumbcane plant එකේ මේ තියෙන කොළ දූවිලි වලින් තොරව තියාගන්න එකත් වැදගත්. මම ඒකට පාවිච්චි කරන්නේ මේ baby wipes. මොකද ලේසියෙන්ම පාවිච්චි කරන්න පුළුවන් නිසා සමහර ඔයිල් වර්ග කිරි වතුරත් එක්ක මික්ස් කරලත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. පාත්‍ර මගින් තමයි වාතයේ අහිතකර සංඝටක උරාගන්නේ. ඉතින් වාතය පිරිසිදු කිරීමේ ක්‍රියාවලිය නිසි පරිදි වෙන්න මේ පාත්‍ර පිරිසිදුව තියෙන එක වැදගත්. කොළේට හානියක් වෙන්නේ නැති වෙන්න පරිස්සමට මේ විදියට කරගත්තම අපිටත් හානියක් නෑ. මෙයත් කැමති ඉතින් ලොකු වැඩ කරන්න. කොළේ තුවාල වුණාම වෙන හානිය යාට කිව්වම එයා බොහොම පරිස්සමට කොළ ටික සුද්ධ කරා. මගේ පිරිතම විස්තර ශාකයක් වෙන Dumbcane මම රැක බලාගන්නේ මෙහෙමයි. අපේ වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටියට ඔයාලට ගොඩක් ස්තුතියි.